බලා ගන්න පුළුවන්ද? පුළුවන්. මම ලේසියෙන් කෙනෙක්. කමක් නැද්ද ඔයාලට පික් එකක් කරන්න මේ වෙලාවේ ෆ්‍රීද? නෑ නේ. හරි. ඔයාලට පේනවද මේකේ කාඩ් එක ටිකක් වෙනස්. ඔයා කැමති කාඩ් එකක් උනේ ඇඟිල්ල තියන්න. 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 හරි. මෙහෙමයි වෙන්නේ. ඔයා මේ කාඩ් එක කාඩ් පැක් එකේ මැදට දාලා පොඩ්ඩක් මික්ස් කරලා තියාගන්න. හරි. මට අත් දෙකක් තියෙනවා. කැමති අතක් තෝරන්න. කැමති නම් මේ දෙක කැමති. හරි. හරි. ඔයා ඒ අතෙන් මේ විදිහට අල්ලගෙන තද කරන් අනික අත රැප් කරගන්න. හරි. ඔය බ්ලඩ් වෙසල් එක තද කරන්න. හරි. තද කරන්න. මම කතා කරද්දී තද කරන එක අඩු කරන්න එපා. මට ඕන ඔයා හිතන්න. හරිද? ඔයා කාඩ් එකේ පාට. අපි දන්නවා කාඩ් එකේ කළුයි රතුයි තමයි පාටවල් තියෙන්නේ. ඉස්සෙල්ලා හිතන්න පාට. රතු. හරි. රතු පාටේ සූට්ස් දෙකයි. එකක් හාර්ට්ස් අනික එක ඩයමන්ඩ්ස්. ඩයමන්ඩ්ස්. රුවිද. ඔයා දැන් හිතන්නේ නම්බර් එකක්ද පික්චර් එකක්ද කියලා? නම්බර් එක. Seven of diamonds. රුවිද හත. මතක තියාගන්න ඔයා මගේ අත් දෙකෙන් කැමති අතක් තේරුවේ. හරි? ඔයා මේ අත තේරුවේ නෑ. හැබැයි මේ අත තේරුවේ. අත අරින්න බලන්න. ඔයාලට පේනවද seven of diamonds? හරි.